බෞද්ධ සම්මන්ත්‍රණ ශාලා අරමුදල සම්බුදු සසුනේ අභිමානය උපනංවන්නට අපිත් දායක වෙමු. නමෝ බුද්ධාය. අපගේ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ තුන් ලෝකයේ කෙරෙහි කරුණාවෙන් මෛත්‍රියෙන් දේශනා කොට වදාළ පරම ගහම්බීර ඒ උතුම් ශ්‍රී සද්ධර්මය මිනිසෙකුට අහන්න ලැබෙනවා නම් ඒක තමයි ඒ මිනිසයාගේ ජීවිතේ ඒ ලැබිච්ච විශාල භාග්‍යය. ධර්මයේ ලේසියෙන් කෙනෙකුට අහන්න ලැබෙනවා ඉතාමත් දුර්ලභයි. මිනිස්සු අනේක ප්‍රකාර දුක් පීඩා මැද ඒ වගේම නොයෙක් ප්‍රශ්න කරදර මැද තමයි මිනිස්සු ජීවත් වෙන්නේ. ඒ අතර තමයි මිනිසෙක් අනේ අපිටත් මේ දුකෙන් නිදහස් වීමක් නැත්තම් හොඳයි කියන අදහසින් ධර්මය අහන්න එන්නේ. ඉස්සර ධර්මය අහන්න ආවට පස්සේ ওই ගස් කොළන් යට මිනිස්සු ඉඳගෙන හිටියා. ඒ වගේම කොයිතරම් අවුව පීඩාව තිබ්බත් ඒ අවුව පීඩාව දෙවෙනි තැනට දාලා ධර්මය ඇහුවා. එවන් කොයිතරම් රස්නෙ තිබ්බත් ඒක දෙවෙනි තැනට දාලා ධර්මය ඇහුවා. ඒ වගේම මොරසූරණ වැස්සක වුණත් ධර්මය ඇහුවා. අද ඒ ශක්තිය මිනිසයාට නැහැ. අද මිනිසයන්ට ටිකක් වෙලා හිටගෙන ඉන්න අමාරුයි. රස්නෙ ඉවසන්ට අමාරුයි. ඒ වගේම පීඩා ඉවසන්ට අමාරුයි. ඉතින් නොයෙක් මිනිසයන්ගේ කය දුර්වල වෙලා තියෙන්නේ. ඒක තමයි මේ කාල විපත්තියේ තියෙන ස්වභාවය. ඉතින් කාල විපත්ති ඒ විදිහට එද්දී මිනිසයාගේ ශරීර ශක්තිය දුර්වල වීගෙන යද්දී මිනිසයාට ධර්මය අහන්න ලැබෙන අවකාශය අඩු වීගෙන යද්දී ඒ පිටට අදෝනා නගලා බුදු කෙනෙක්ගේ ධර්මයෙන් ලැබෙන පිහිටක් අපිට ගන්න තියෙනවා නම් ඒක නැති කරගන්න හොඳ නැහැ. ඒක ඊළඟ අභාග්‍යය. ඒ නිසා අපිට පුළුවන් වුණොත් එහෙම මිනිසෙකුට ඉතාමත් කරුණාවෙන් මෛත්‍රියෙන් අපි මනුස්ස ගුණධර්ම තුල පිහිටලා මිනිසෙකුට පහසුවෙන් බණ ටිකක් අහන්න අවස්ථාව සලසනද ඒක ඉතාමත් බොහෝ පිං රැස්වෙන දෙයක් කියලා මම හිතනවා. හේතුව පින්වත්නි, ගෙවල් වල දරුවන්ගේ ඒ වගේම ඉඩකඩම් වල රැකී ආරක්ෂාව වල ප්‍රශ්න තියෙන මිනිස්සු, ඒ වගේම ධර්මයෙන් සැනසෙල්ලක් හොයන මිනිස්සු, සසරෙන් ගැලවෙන්න කැමති මිනිස්සු, ඉතින් ඉතාමත් ශ්‍රද්ධාවෙන් ඇවිල්ලා බණ ටිකක් අහන්න ඉඳ ගන්නවා. ඉඳගෙන ටිකක් වෙලා යනකොට ඕන රස්නේ. එදොර රස්නේ ශරීරයට ආවට පස්සේ ඒකෙන් එයාව යට කරගන්නවා. ධර්මය අහන්න තියෙන අර පහන්සිත නැති වෙලා යනවා. ඒ වගේම මේ කොළඹ පැතිවල වාගේ ධර්ම දේශනාවක් අහන්න ආවට පස්සේ ඒ හැම තැනම වාහන සද්දයෙන් ඒ මිනිසයාගේ හිත යට වෙලා යනවා. අර පහන්සිතින් ධර්මය අහන අවස්ථාව නැති වෙලා යනවා. ඒ වගේ තවත් නොයේ කරදර. ඉතින් ඒ ගැන කල්පනා කරලා මේ ශ්‍රද්ධා රූප වාහිනිය, ශ්‍රද්ධා ගුවන් විදුලිය මේ දවස්වල කටයුතු යොදාගෙන යනවා බෞද්ධ සම්මන්ත්‍රණ ශාලාවක් හදන්න. බෞද්ධ සම්මන්ත්‍රණ ශාලාවක් කියන්නේ මිනිසු 5000කට විතර ඉතාම සුවසේ කරදරයක් පීඩාවක් නැතුව හොඳට ධර්ම හිත එකලහ කරගෙන බණ ටිකක් අහගන්න ධර්මය අහන්න හොඳ ශාලාවක්. කරදර මේ සද්දෙන් කරදරයක් නැති, රස්නෙන් කරදරයක් නැති, අහුවැසි පින්නෙන් කරදරයක් නැතුව සුවසේ. මොකද ඒ අද සමාජයේ මිනිස්සුන්ට ඒක වමනා වෙනවා. ඉස්සර අපි වුණත් ඉස්සර බණ කියන්න ගත්තට පස්සේ මිනිස්සු ඒ පුටුවල ඉඳගෙන එහෙම බණ ඇහිල්ලක් අඩුයි. නමුත් දැන් එන්නේ මිනිස්සුන්ගේ ඇඟපත පණ නැහැ. ගොඩාක් අය කොයි හරි ඉඳගෙන මොකකට හරි හේතු වෙලා බණ අහන්න තමයි ලැහැත්ති. අපි මේ මිනිසුන්ට දොස් කියලා හරියන්නේ නැහැ. ඒක තමයි ශාරීරියේ හැටි. ඉතින් ඒ නිසා අපිට මේ හොඳට සැප පහසුවෙන් ධර්මයේ ටිකක් මිනිසයන්ට අහන්න අවස්ථාවක් හදලා දෙන්න ලැබුණොත් දහසක් දුක් පීඩා මැද ඉඳලා එන මිනිසුන්ට ඒක ලොකු සැනසෙල්ලක් වෙයි. අපි සෑයක් හදනවා කිව්වොත් මිනිස්සු ඉක්මනට ඉදිරිපත් වෙනවා. අපිත් එහෙමයි. ඒ වගේම බෝධීන් වහන්සේ නමකට උපහාරයක් කරනවා කිව්වොත් අපි ඉක්මනට ඉදිරිපත් වෙනවා. අපිත් එහෙමයි. ඉතින් නමුත් පින්වත්නි, චෛත්‍ය හදන කෙනා, බෝධීන් වහන්සේලාගේ මණ්ඩප හදන කෙනා, ඒ වගේම අපි වාගේ බණ කියමින් ලෝකයේ මිනිසයාගේ හිත පොඩ්ඩක් හරි සනසවන්න උත්සාහ කරලා සාසන ප්‍රතිපදාවේ හැසිරෙන්න උත්සාහ කරන හාමුදුරු බිහි වෙන්නේ දන්සභා මණ්ඩපෙන්. බණහන දන්සභා මණ්ඩපෙන්මයි ආසාසන වෙනුවෙන් මෙහෙවරක් කරන කෙනා බිහි වෙන්නේ. දෙව්ලෝ යන කෙනා බිහි වෙන්නේ දන්සභා මණ්ඩපෙන්. නිවන් දකින කෙනා බිහි වෙන්නේ දන්සභා මණ්ඩපෙන්. චෛත්‍ය හදන කෙනා බිහි වෙන්නේ දන්සභා මණ්ඩපෙන්. බෝධි හදන කෙනා බිහි වෙන්නේ දන්සභා මණ්ඩපෙන්. දහසක් දෙනාගේ හිත සනසවන වචනේ කියන කෙනා බිහි වෙන්නේ දන්සභා මණ්ඩපෙන්.
ඒ නිසා අනාගතයේ බොහෝ දිනාට යහපතක් වේවා කියලා සුන්දර දන් සභාවක් අපිට හදාන්න ලැබුණා. ඒක අපේ මනුස්ස ජීවිතේ අපි කරගත්ත විශේෂ භාග්‍යයක් බවට පත් වෙනවා. ඒ නිසා ඔබට පුළුවන් වුණොත් එහෙම මේ ඉදිකරන බෞද්ධ සම්මන්ත්‍රණ ශාලාවට උදව් කරන්න, ඒක මනුස්ස වර්ගයා වෙනුවෙන්ම කරන මහා සැනසිලිදායක පුණ්‍ය කර්මයක් බවට පත් වෙනවා. බොහෝ දෙනෙ සුගතියයි. තවත් අනාගතයේ විහිර විහාර හැදී කාමයේ වෙනුවෙන් වියදම් කරන මිනිසුන්ගේ ධනය බුද්ධ ශාසන වෙනුවෙන් යොමු වෙයි. ඒවා කෙසේ වෙතත් දහසක් දුක්ඛං කටළු පීඩා නිවාගෙන මිනිසයා සැනසෙයි. ඒ නිසා මිනිසා සැනසෙන සුන්දර දන්සභා මණ්ඩපයක් අපිට බෞද්ධ සම්මන්ත්‍රණ ශාලාව විදිහට 5000ක් දෙනාට සුවසේ අසුන් ගන්නට පුළුවන්. ඒ වගේම සෑම පෝයකදීම සුවසේ ධර්මය අහන්න පුළුවන් විදිහට, ඒ වගේම නොයෙක් ආගමික සංස්කෘතික වැඩසටහන් පවත්වමින් අනාගතයේ බිහිවෙන දරුවන්ට සැනසීම ලබා දෙන තැනක් බවට පත් කරගන්නට මේ බෞද්ධ සම්මන්ත්‍රණ ශාලාවෙන් අපට හැකි වේවි කියලා අපේක්ෂා කරනවා. ඉතින් ස්වාමීන් වහන්සේලාත් බොහෝ දිනකුත් ඒ සඳහා වේස මහන්සි වෙනවා, අපගේ ගුරු දේවෝත්තමයන් වහන්සේගේ ආශිර්වාදයෙන්. ඒ නිසා ඔබත් දායක වෙන්න පුළුවන් විදිහට දායක වෙලා මේ පිනට හවුල්කාරයෙක් වෙන්න. ඉතින් අපිටත් ඒ දන් සභා මණ්ඩපයකදී ඇසෙන දහම් පදයකින් සැනසීම ලැබලා ගෞතම බුද්ධ ශාසනයේ පිහිට පිළිසරණ ලබා ගන්නට වාසනාව ලැබේවා. ඒ සඳහා ඔබට පුණ්‍ය සිතුවිලි පහළ වේවා කියලා සෙත් ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. ශ්‍රී ලාංකේය සම්බුදු සසුනේ අභිමානීය උපනං වන මේ උදාර කර්තව්‍ය නිම කරනු පිණිස වැයවන මුළු මුදලින් 40%ක කොටසක් මෙවන විට සම්පූර්ණ වී ඇති අතර, ඒ සඳහා ආධාර උපකාර කළ පින්වත් සියලු දෙනාට මෙත් සිතින් පුණ්‍යානුමෝදනා කර සිටිමු. ජාත්‍යන්තර ප්‍රමිතීන්ට අනුමෝදන වෙන මෙම බෞද්ධ සම්මන්ත්‍රණ ශාලාව නිම කිරීම සඳහා විශාල මුදලක් වැයවන අතර, ඒ සඳහා ආධාර කරනු කැමති පින්වත් ඔබට රුපියල් 2500, 5000, 10000, ලක්ෂය, දසලක්ෂය යනාදී වශයෙන් කොටස් පාර ගැනීමෙන් හෝ හැකි ඕනෑම අයුරකින් හෝ දායක විය හැකි. පින්වත් ඔබගේ මුදල් ආධාර ලංකා බැංකුවේ කඩුවෙල ශාඛාවේ ගිණුම් අංක 817-65-817 දරන බෞද්ධ සම්මන්ත්‍රණ ශාලා අරමුදලට දිවයිනේ ඕනෑම ලංකා බැංකු ශාඛාවකින් බැර කිරීමෙන් හෝ පොල්ගහවෙල මහමෙවුනාව භාවනා අසපු මූලස්ථානයට හෝ කඩුවෙල මහමෙවුනාව බෝධිඥාන භාවනා අසපුවට පැමිණ බාර දීමෙන් දායක විය හැකි. මුදල් බැර කිරීමෙන් පසු බැංකු රිසිට් පතේ ඡායාපිටපතක් බෞද්ධ සම්මන්ත්‍රණ ශාලා අරමුදල යනුවෙන් සඳහන් කොට පහත ලිපිණයට එවන්න. ශ්‍රද්ධා රූප වාහිනිය, හේවාගම, කඩුවෙල. විමසීම් 0716 200 225.